හරි දැන් අපි බලමු අපේ data set එක කොහොමද අපි split කරගන්නේ කියලා. ඒ කියන්නේ ඒකේ features සහ labels විදිහට. දැන් මුලින්ම අපි මේකේ දැන් xy කියලා දෙපැත්තකට බෙදා ගන්න ඕනේ. මේ අපි දැන් x පැත්තට ගන්න ඕනේ outcome එක තමයි දැන් අපි predict කරන්නේ. ඒතොර මේ x පැත්තට අපි outcome එක නැතුව අනිත් columns ටික තමයි ගන්න ඕනේ. y පැත්තට අපි දා ගන්නවා outcome එක. එතකොට ඔයාලට පුළුවන් මේක මේ විදිහට මෙතන outcome එක තියෙනවා. අපි මුලින්ම outcome එක ඇර අනිත් ටික දාගමු x කියලා variable එකට. එතකොට දැන් අපේ transform වෙච්ච data ටික තියෙනවා. data transform ඒකෙන් අපි drop කරන්න ඕනේ outcome කියන එක. මේක O capital. හරි. ඉතින් outcome කියන එක drop කරන්න ඕනේ. හරි. axis 1. අපි x බැලුවොත් ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ outcome column එක නැතුව අනිත් ටික මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. එහෙමනම් දැන් අපි outcome කියන එක y variable එකකට assign කරගෙන ඉමු. හරි. එහෙනම් පුළුවන් මේ විදිහට y data transform එකේ outcome එක. හරි outcome column එක අපි y වලට ගත්තා. දැන් බලමු y කියන එක බැලුවොත් මෙන්න මේ වගේ outcome ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් මේ diabetics හැදෙන්න අපි මෙන්න මේවා තමයි features විදිහට අරගෙන තියෙන්නේ. මේවා ගැන මේවා තියෙන විදිවල combinations තමයි අපි අරන් තියන්නේ. එතකොට මේ වගේ මේ තමයි features ටික. මේ features තියෙනවා නම් මෙහෙම outcome එකක් diabetics තියෙනවද මෙයාට නැද්ද කියන එක තමයි මෙතනින් කියවෙන්නේ. හරි. දැන් අපි feature list අපේ feature list එක අරගෙන අපි ඒ ටික මෙන්න මෙහෙම variable එකකට දාගමු. diabetes right diabetes feature list ඒකට එනවා list x එකේ තියෙන columns ටික. හරි. දැන් අපි බලමු අපේ columns ටික ඇවිල්ලාද කියලා. හරි. මෙන්න මේ feature list එක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ විදිහට අපි දැන් සලකලා බලන features ටික මේකේ තියෙනවා. pregnancies, glucose, ඒ විදිහට blood pressures මේ ඔක්කොම ටික දැන් features list එකකට අපි අරගත්තා. හරි. එහෙමනම් අපිට ඊළඟට බලන්න තියෙන්නේ training set එකයි test set එකයි වෙන් කරන විදිය. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.